සුබදසක් යාළුවනේ අපේ YouTube channel එකට ඔලුසුන් සතුටින් පිළිගන්නවා. ජර්නල් හතරගෙන ආලා හැමෝටම අන්තර්ජාලය හරහා මුදල් උපයන්න පුළුවන් තවත් සුපිරිම online job website එකක්. ජර්නල් දැම්ම අපේ YouTube channel එක subscribe කරන්න. subscribe button එකට හැපැත්තේ මත notification bell එකත් මත තෝරලා තියාගන්න. එතකොට අපේ YouTube channel එකේ තාක්ෂණික කියන videos all notification මාර ගෙන ගන්න පුළුවන්. මතක් කරලා මේ බලන video like එකක් දාන්න. එහෙනම් යමුද video එකට. යාළුවනේ website එකේ link එක මෙතන බලලා description එකේ හෝ comment එකේ දාලා තිනවනේ link එක හරහා දැන් ඔයාලා website එකට එන්න. යාළුවනේ ඔයාලා website එකට ආවම website එක බලාගන්න පුළුවන් මේ විදිහට. ඔයාලට බලන්න පුළුවන් තියෙනවා please enter username කියලා username or email කියලා. ඉතින් මෙතනට ඔයාලගේ email address එකගෙන ඔයාලගේ gmail address එක දෙනවා ඔයාලගේ නිවැරදි. your password මෙතන ඔයාලට කැමති password එක දෙන්න පුළුවන්. gmail එකේ password වෙන්න ඕනේ නැහැ. please confirm the password. ඉතින් ඔයාලට තියෙන මෙතන දෙන password නැවත මෙතන type කරලා confirm කරන්න. මෙතන refer code එක මෙතන තියලා මේ right එකේ මෙතන දාලා මේ register account කියන button එක touch කරන්න. යාළුවනේ account එක හදලා ඉවර නම් ඔයාලා login වලට ඇවිල්ලා ඔයාලා හදාගත්ත account එකේ gmail එකයි password එකයි දීලා මේ login කියන button එක touch කරන්න. යාළුවනේ website එක බලාගන්න පුළුවන් මේ විදිහට. ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට තියෙනවා about කියලා option එක. මේ about කියන option එක touch කරන්න. යාළුවනේ මේ විදිහට ඔයාලගේ about එක ඔයාලට බලාගන්න පුළුවන් මෙතනින්. right. යාළුවනේ දැන් ඔයාලා මේ විදිහට බලාගන්න පුළුවන්. පහළට ආවට පස්සේ මෙයාලගේ packages තියෙන මේ විදිහට බලාගන්න පුළුවන්. ඉතින් තව පහළට ආවට පස්සේ බලාගන්න පුළුවන් අපිට මේ විදිහට තියෙනවා display කියලා option එකයි. ඉතින් මෙතනත් අපිට මේ විදිහට බලාගන්න පුළුවන්. right. තව පහළට පස්සේ බලාගන්න පුළුවන් මේ විදිහට මෙයාලගේ partners ලා ටික මේ විදිහට අපිට බලාගන්න පුළුවන්. right. ඉතින් මේ විදිහට උඩට එමු. ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා. ඉතින් අපිට options කිහිපයක් තියෙනවා. ඉතින් අපි example මෙතන Telegram අපිට බලා ගන්න පුළුවන්. මෙතන invite කියලා බලනවා. මෙතනින් අපිට පුළුවන් අපේ referral link එක මෙතනින් copy කර ගන්න පුළුවන්. copy invite link හරහා. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් referral commission එක ලැබෙන්නේ කොහොමද කියලා මෙයාලා විස්තරාත්මකව දාලා තියෙනවා. right. මෙතන අපේ referral code එක අපිට බලා ගන්න පුළුවන්. right. ඒ හරහා අපේ යාළුවෝ මේ website එකට සම්බන්ධ කරලා අපේ යාළුවෝ හරහා අපිට මුදල් උපයන්න පුළුවන්. right. ඉතින් අපිට බලා ගන්න පුළුවන් තියෙන මෙතන recharge කියලා option එක. මේ recharge කියන option එක වලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා. මේ recharge කියන එක අපිට deposit එකක් අපිට දාන්න පුළුවන්. මේ recharge කියන එකට touch කරන්න. recharge touch කරලා ඔයාලා deposit කරන amount එක මෙතන type කරන්න පුළුවන් මේ විදිහට. type කරලා ඔයාලට තියෙන්නේ recharge button එක touch කරලා ඒ හරහා ඔයාලට තියෙන්නේ ඔයාගේ wallet එක හරහා මේකට deposit එකක් දාන්න. ඉතින් ඔයාලට මේ විදිහට ලැබෙනවා wallet address එකක්. ඔයාලා බලන්න පුළුවන් මේ wallet address එක මෙතනින් copy කරන්න ඕනේ. copy කරලා ඔයාලගේ wallet එකට ගිහිල්ලා ඔයාලා මේකට deposit එක දාලා ඔයාලා මෙතනට ඇවිල්ලා මේ I have paid කියන button එක touch කරන්න. යාළුවෝ deposit එක දැම්මා නම් ඔයාලා ඊට පස්සේ මෙයාලගේ Telegram එකට ඔයාලා සම්බන්ධ වෙන්න ඕන Telegram customer service එකට. යාළුවෝ ඊට පස්සේ customer service වලට මේ විදිහට message එකක් දාන්න. ඊට පස්සේ ඔයාලා account එක active කරලා දෙනවා. යාළුවෝ account එක active වුණාට පස්සේ ඔයාලා බලන්න පුළුවන් ඔයාලගේ balance එකත් එක්ක මෙතන package එක ඔයාලා බලන්න පුළුවන් මෙතන active වෙලා තියෙනවා correct level විදියට. ඉතින් මේ විදිහට බලන්න පුළුවන් balance එක මෙතනත් ඔයාලා මේ විදිහට බලන්න පුළුවන්. මෙතන යාළුවගේ buttons කීපයක් බලන්න පුළුවන් withdraw team, recharge record, withdraw record, account details, message මේ විදිහට බලන්න පුළුවන්. bind the wallet address, modify password, select language මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන invite කියලා option එක බලා ගන්න පුළුවන්. right අපේ VIP level එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි නැවත යමු profile option එකට. ඉතින් home option එකට දැන් අපිට මෙතන ආවට පස්සේ බලන්න පුළුවන් මෙතන අපිට customer service එක සම්බන්ධ කරගන්න පුළුවන් මෙයාලව. right. ඉතින් මේ විදිහට අපිට බලන්න පුළුවන් මෙතන අපිට අදාළ package එකේ වැඩ කරන විදිය තියෙනවා. ඉතින් මෙතන තාවට පස්සේ මෙතන මේ විදිහට බලා ගන්න පුළුවන්. right. අපි මේ විදිහට home එකට ඇවිල්ලා home එකෙන් අපි මේ විදිහට මෙතන okay touch කරලා ඊට පස්සේ මෙතන මේ level එක touch කරමු. දැන් අපි මෙතන මේ start working touch කරමු. දැන් යාළුවෝ මෙතන okay කරන්න. ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට ඔයාලට තියෙන මේ start working touch කරන්න. යාළුවෝ දැන් ඔයාලට බලන්න පුළුවන් balance එක වැඩි වීමක් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට complete කරපු task එක මේ විදිහට බලන්න පුළුවන් complete ලා දින මේ විදිහට බලා ගන්න පුළුවන්. right. ඉතින් මේ විදිහට බලන්න පුළුවන් දැන් ඔයාගේ අදාළ balance එක වැඩි වීමක් වුණානේ. right. මේ විදිහට යාළුවගේ තව packages තියෙනවා අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්. right. ඉතින් මේ විදිහට අපිට ඒ ටික බලා ගන්න පුළුවන් ඉන්නේ. right. ඉතින් යාළුවෝ දැන් අපිට මේක හරහා උපයන මුදල් කොහොමද අපේ අතට ලබා ගන්නේ? ඉතින් ඒකට තියෙන යාළුවෝ අපිට ඉතින් අපිට මේක withdraw කරලා අපේ අතට ලබා ගන්න පුළුවන්. ඊට කලින් අපිට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා එයාලගේ Telegram එක about එක කතා කරා. ඉතින් මේ invite කියන එක අපිට පුළුවන් අපේ referral link එක මෙතනින් copy කරගන්න. ඉතින් ඒ හරහා අපේ යාළුවන්ව සම්බන්ධ කරලා යාළුවෝ හරහා අපිට මේ වගේ referral commission එකක් කරා මුදල් උපයන්න පුළුවන්. ඇත්තටම සුපිරි website එකක්. ඔයාලා කැමති නම් මුදල් උපයන්න පටන් ගන්න පුළුවන්. right. අපි උපයන මුදල් කොහොමද අපේ අතට ලබා ගන්නෙ? ඔයාලා ඒකට මෙතන තියෙන withdraw කියන button එක touch කරන්න. දැන් ඔයාලෙන් අහනවා withdraw amount එක අහන wallet address එක bind කරන්න කියනවා. USDT address එක ඔයාලගේ USDT address එක ගැන මෙතන paste කරන්න ඕනේ. යාළුවෝ මම wallet එකට ආවම මෙතන මම wallet address එක copy කරගන්නවා. මම නැවත website එකට යනවා. යාළුවෝ මම මෙතන wallet address එක paste කරනවා. right. දැන් මම මෙතන fund password type කරනවා. යාළුවෝ මෙතන මම modify දෙනවා. modify information ඔයාලා බලන්න පුළුවන් ඔන්න successful වුණා. right. දැන් අපි මුදල් withdraw කරන විදිහ බලමු. ඉතින් අපිට බලන්න පුළුවන් මෙතන withdraw කියලා දෙනවා. withdraw touch කරන්න.
right දැන් ඔයාලා withdraw amount එක විදියට please enter the withdraw amount එක මෙතන type කරන්න right දැන් ඔයාලා මෙතන fund facility type කරන්න දැන් ඔයාලා මෙතන withdraw touch කරන්න ඔයාලට බලන්න පුළුවන් ඕන successful කියලා වැටුණා දැන් ඔයාලා මෙතන back වෙලා නැවත home එකට එන්න යාළුවනේ දැන් අපි අපේ wallet එක කියලා බලුවා withdraw කර මුදල අපිට ආවද කියලා යාළුවනේ මෙතන බලන්න පුළුවන් balance එක වැඩි වීමක් වෙලා තියෙන මේ විදිහට බලා ගන්න පුළුවන් right මේ විදිහට profile option එකට එමු notification name එකට බලන්න පුළුවන් මේ විදිහට ඔන්න payment received මේ විදිහට බලා ගන්න පුළුවන් ඔන්න payment එක receive වෙලා තිනවා වල මේ විදිහට බලා ගන්න පුළුවන් transaction එක success මේ විදිහට බලා ගන්න පුළුවන් ඔන්න payment එක receive වුණා අපිට right අපි නැවත back වෙලා website එකට යමු යාළුවනේ ඉතින් ඔයාලට කැමති නම් මේ website එක deposit එකක් දාලා වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන් ඉතින් මම deposit කරන්න කියලා ඔයාලට කියන්නේ නැහැ ඔයාලට කැමති නම් recharge එකක් දාලා වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන් ඒක ඔයාලගේ කැමැත්තම තමයි තීරණය වෙන්නේ ඉතින් ඔන්න මම site එක review කරා මම ඔයාලට කැමති නම් මම site එක වැඩ පටන් ගන්න පුළුවන් ඒක ඔයාලගේ කැමැත්තයි ඉතින් මම හිතනවා මේ site එක ඔයාලට හොඳයි කියලා ඉතින් මේ site එක ඔක්කොම දේවල් මම අද review කරා site එක හොඳයි නම් ඔයාලට site එකට සම්බන්ධ වෙන්න පුළුවන් ඔයාලා හොඳට හිතලා බලලා site එක ඔයාලට හොඳයි කියලා හිතුණා නම් ඔයාලා site එකට සම්බන්ධ වෙන්න යාළුවනේ අපි තවත් වීඩියෝ හමුවෙමු ඔයාලා හැමෝටම සුබ දවසක් ජය වේවා